JavaScript series එකේ අද අපි කතා කරන්න යන්නේ logical operators ගැන. ඒතර logical operators වලට තියෙනවා and, or, not කියන operators ඒ වගේම nullish coalescing operator ගැන. ඉතින් ඒක ටිකක් විශේෂයි. ඒකරත් අපි ඔක්කොම කතා කරමු අද වීඩියෝ එකේ. එහෙනම් කෙලින්ම යමු intro එකට. අයිබෝන් මගේ ෆ්‍රන්ට් යාළුවෝ හැමෝටම ඔබ මේ එකතුලා සිටින්නේ MCodes Frontend YouTube channel එකට. channel එකට අලුත් නම් subscribe කරලා MCodes family එකට එකතු වෙන්න. හරි. අද අපි කතා කරන්න යන්නේ logical operators ගැන. එහෙනම් අපි කෙලින්ම demo එකට යමු. logical operators මම මෙතන HTML එක තියෙනවා external JavaScript එක call කරලා තියෙනවා. කෙලින්ම එන JavaScript එකට යමු. මම මෙතන variable තුනක් define කරලා තියෙනවා. ABC කියලා 2 3 4 කියලා. right. මම if statement එකක් එනල් ලියන්න ගන්නවා. if a equals to මම කලින් වීඩියෝ එකේ මේ if statements ගැනත් කියලා තිබ්බා. ඔයගොල්ලෝ ඒකත් බලන්න ඕන නම් ඒ වීඩියෝ එකත් බලන්න පුළුවන්. ඒකෙත් මම මේ දේවල් තමයි if statement එක කොහොමද ලියුවේ කියලා දාලා තියෙන්නේ. මම මෙතන ලියන්නම් condition 1 is true කියලා. හරිද? condition 1 is true. හරි. a සමානයි 2යි නම් condition 1 එක true කියලා දාලා තියෙනවා. ඊට පස්සේ මම මෙතන දාන්නම් all are false කියලා. all are false. හරිද? කරන් කරා. ඒ සමානයි 2 ඒක හරි. දැන් මම මුලින්ම උගන්වන්නම් and operator එක ගැන. and operator කියන්නේ මොකක්ද? and operator එක කියන්නේ දැන් මම මෙතන දැම්මොත් and b මම ඩෙමෝ එක කරලම පෙන්නන්නම් මේක මොකක්ද වෙන්නේ කියලා. ඒතර ගොඩක් හොඳට තේරෙයි. දැන් a සමානයි 2 and b සමානයි 3. මෙන්න මේක මොකද්ද? a සමානයි 2 ඒක හරිනේ. එහෙනම් මේක true. b සමානයි 3ට ඒකත් true. එහෙනම් මේ දෙන්නම true නම් and operator එක true වෙනවා. හරිද? මම මේක run කරන්න. condition 1 is true. අපි හිතමු මේ දෙන්නගෙන් එක්කෙනෙක් හරි false වුණොත්. එතකොට මේක true නෙමෙයි false විදිහට තමයි යන්නේ. හරිද? ඒ කියන්නේ and operator එක හැම තිස්සෙම දෙපැත්ත left එකයි right එකයි කියනවා. ඒ left එකයි right එකයි දෙන්නම true වෙන්නම ඕනේ. හරිද? මම මේක save කරන්නම්. ඔයගලන්ට ඒතකොට බලා ගන්න පුළුවන් all are false කියලා පෙන්නනවා. හරිද? දැන් තවත් දෙයක්. එතනදී මුලින්ම බලන්නේ a සමානයිද 2ට. ඒක හරිනම් මේකට යනවා. අපි හිතමු b සමානයි 3නේ. a සමානයි 12 වුණොත් එතන all are false තමයි එන්නේ. නමුත් එතනදී මෙන්න මේක එයාට බලන්න ඕනේ නැහැ. මොකද එයා පළමුවෙන්ම false වෙනවා. ඒක නිසා ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න ඕගොල්ලෝ මෙතනින් පස්සේ ලියන ඒවා ලොකු ඒවා ලිව්වට කමන්නේ. මොකද obvious මේක මේකනේ. මේක false නම් ඉතුරු ටික ඇත්තටම බලන්නේ නැහැ. ඒක හොඳට මතක තියාගන්න. ඕගොල්ලෝ මෙන්න මේ and operator එක පාවිච්චි කරනවා නම් මෙන්න මේකට වැඩි වටිනාකමක් දෙන්න. ඒ කියන්නේ ඔයගලන්ට ඒ වගේ අවස්ථාවක්. ඔයගොල්ලෝ මෙතනදී හිතා ගන්න and operator එකෙන් කරන්නේ මුලින්ම මෙයාව true වෙන්න ඕනේ. මෙයා ගැන බලන්න. මෙයා true නැත්තම් තමයි මෙන්න මෙයාවත් බලන්නේ. ඒතර අපිට performance එක වැඩි කරගන්න පුළුවන්. මෙන්න මෙයා ගැන විතරක් බලලා ඊටු ටික මේක බලන්නේ නැහැ and එකේදී. හරිද? ඒක තමයි මෙතන and operator එකේ තියෙන වාසිය. හරි. දැන් ඊළඟට අපි බලමු o එක ගැන. o කියන්නේ මොකක්ද? මේ pipe operators දෙකක් දානවා. හරිද? මේ කෙලින් අතට තමයි මේක ලියන්නේ. හරිද? මේක ඔගොල්ලෝ shift key එකත් ඔබලා අර backslash එක තියෙනවා. අන්න එක shift එකත් එක backslash එක වගේ කොයිබුවාම තමයි මෙන්න මේ විදිහට operator එක එන්නේ. type කරන්නේ. හරිද? right. එතකොට මම මේක run කරන්න. condition 1 is true. ඒ කියන්නේ මොකක්ද? දැන් a සමානයි 12ද? නෑ. එතකොට b සමානයි 3ද? හරි. o කියන එකේ තේරුම මොකද්ද? left එක නැත්තම් right එකේ දෙකෙන් එකක් හරි හරිනම් දෙකම හරිනම් left එකත් හරි right එකත් හරි. එහෙම නැත්තම් left එක වැරදි right එක හරිනම් මේක true කියලා තමයි ගන්නෙ. දැන් and එකේ දෙන්නම අනිවාර්යයෙන්ම true වෙන්න බෑනේ. මෙතන දෙන්නගෙන් එක්කෙනෙක් හරි එක්ක දෙන්නම හරි true උනාට ප්‍රශ්නයක් නැහැ. condition එක true කියලා තමයි ගන්නෙ. දැන් මම මෙයාට 13යි කියලා දෙන්නම්කෝ. ඒතර all are false. මොකද දෙන්නම වැරදි. එක්කෙනෙක් හරි වෙච්ච වෙලාවට condition 1 එක true කියලා එනවා. right.
හරි දැන් අපි not operator එක ගැන කතා කරමු. not operator එක කියන්නේ true නම් not එක කියන්නේ false. false නම් not එක කියන්නේ true. දැන් මෙතන අපි ගත්තොත් a සමානයි මෙව a equal දෙකයි කියන්නේ මොකද්ද? true නේ. දැන් ඒ කියන්නේ දෙකයිනේ. ඒතර මේක මම වරහණක් දාලා මේ දෙන්නගෙම not එක කියන්නේ කවුද? දැන් අපි මේක run කරලා බලමුකෝ. run කරා මොකද වෙන්නේ? all are false වෙනවා. ඇයි ඒ? ඒ සමානයි දෙක කියන එක true. හැබැයි යාගේ not එක ගත්තොත් false. එතකොට b සමානයි 13. ඒකත් false. එතකොට මේ දෙන්නම false නම් මේක වැඩ කරන්නේ නැහනේ. all are false වෙනවා. හරිද? දැන් මම මෙයාට 12 කියලා දැම්මොත් මොකද වෙන්නේ? දැන් ඇත්තටම ගත්තොත් මේක false. එතකොට මෙයාගේ not එක වෙන්නේ true. දැන් මේක run කරොත් condition 1 is true. දැක්කද? හරි. එතකොට not එකේ තේරුම ඒකයි. false වෙච්ච වෙලාවක not කිව්වොත් ඒකේ අනිත් පැත්ත true වෙනවා. false නම් true වෙනවා. true නම් false වෙනවා. right. දැන් එහෙනම් මම special scenario එකක් කියන්නම්. මම මෙතන දාන්නම් and operator එක. හරිද? මේක run කරනවා. එතකොට මේක මොකද්ද වෙන්න ඕනේ? a සමානයි 12ද? false. මේක true වෙනවා. හැබැයි මේක false. එතකොට මේක අනිවාර්යයෙන්ම condition 1 is true නෙමෙයි. all are false වෙන්නේ. right. මම අපි මේ not එකත් ගලවමුකෝ එහෙනම්. මේ not එක ගලවලා මම මේ ස්පෙෂල් එකක් තමයි මේ කරන්න යන්නේ. මෙතන දාන a සමානයි 2යි b සමානයි 2 o c සමානයි 4 කියලා. දැන් c කියන variable එකක් තියෙනවානේ. මම මේක run කරන්න. run කරපුවම condition 1 is true. බලමු හොඳට. හරිද? a සමානයි 2. ඒක හරිනේ. එතකොට මෙතන මොකද්ද වෙන්නේ? දැන් අපි එක පොඩ්ඩක් බලමු. b සමානයි 2ද? නෑ. එතකොට c සමානයි 4ද? ඒක හරි. එතකොට මොකද්ද වෙන්නේ? මේ දෙන්නගෙන් එක්කෙනෙක් true. එතකොට එයාගේ and එක. ඒ කියන්නේ මොකද්ද? මේක ඇත්තටම ගත්තොත් මෙහෙම එකක් තමයි වෙන්නේ. මේ දෙන්නම වරහණක් අස්සෙත් ඉන්නවා වගේ. හරිද? හොඳට බලන්න මොකද්ද වෙලා තියෙන්නේ කියලා. b සමානයි 2යි c සමානයි 4යි. ඒ දෙන්නම සරවුන්ඩ් කරා මම මේ විදිහේ වරහණකින්. එතකොට මේ දෙන්නගේ මොකද්ද? b සමානයි 2 කියන්නේ මේක false. එතකොට c සමානයි 4 ඒක true. එතකොට මේ දෙන්නගෙන් උත්තරේ true value එකක් එන්නේ. එතකොට true and true නම් පළවෙනි එක හරි. තේරුණානේ? එතකොට මේ සිනාරියෝ එක තමයි මට ගේන්න උනේ පොඩක් අර and operator එකකුයි operator එකේ දෙන්නම එකම condition එකකින් check කරන පොඩි සිනාරියෝ එකක් ඕගලන්ට පෙන්වන්න තමයි මට ඕන උනේ ඒ පෙන්නපු example එකේ. හරි. දැන් මම ඕගලන්ට කියන්නන්නේ Nullish Coalescing කියන operator එක ගැන. මොකක්ද ඒක? මොනවටද අපි use කරන්නේ කියලා. ඒකත් සෑහෙන වැදගත් අපි coding කරද්දි. right. එහෙනම් මම මේ comment ටික මකන්නම්. මකලා මම දාන්නම් const variable එකක් sum text කියලා equal මම දාන්නම් 0 කියලා. හරිද? නෑ 0 කියන්නේ නෙමෙයි. මම මොන හරි value එකක් දෙන්නම් i කියලා. හරිද? right. ඊට පස්සේ තව variable එකක් ගන්නම් const a සමානයි sum text. හරිද? දැන් උතන sum text කියන්නේ මොකද? hi නේ. මට දාන්න පුළුවන් මෙන්න මෙහෙම operate එකක්. operate එකක් දාලා මට දාන්න පුළුවන් hi how are you කියලා දාන්නම්කෝ. හරිද? මම console log එකක් දාන්නම් a කියන එක මොකද්ද කියලා. බලන්න මොකද වෙන්නේ කියලා. hi කියලා පෙන්නනවා. දැන් මොකද්ද මම මෙතන කරේ? sum text කියලා hi කියලා එකක් දුන්නා. ඊට පස්සේ const a කියන එකට මම දැම්මේ sum text or hi how are you කියලා. ඒ කියන්නේ මොකද්ද? මේ value එක දැන් මම දීලානේ තියෙන්නේ. හරිද? හිතන්න මම මෙතනට මුකුත් value එකක් පාස් කළා නැහැ null තියෙන්නේ කියලා. ඒ වෙලාවට කාවද පෙන්වන්නේ? hi how are you. හරිද? ඒක හරි. ඊට පස්සේ මම මෙතන undefined කියලා තිබ්බොත් මොකද වෙන්නේ? ඒත් hi how are you. ඊට පස්සේ නිකන් මෙහෙම දුන්නොත් double quotes දාලා ඒත් hi how are you. දැන් ඔයා බලන්න මම මෙයාට 0 ඒක ඇත්තට value එකක්. එහෙම දැම්මොත් මොකද වෙන්නේ? hi how are you. දැන් ඇත්තටම මට මේ sum text එක එන්න ඕනේ 0 නේද? ඒතර ඒක ආවේ නැහැ.
මේකේ ඇත්තටම තේරුම තමයි මේ දෙන්නගෙන් හදිස්සියේ මෙතන value එක present නැත්තම් ඒ value එක නෑනේ. එතකොට මේක පෙන්වන්න. හරියට නිකන් අවට මතකද අර login එකේදී අපි දාන්නේ guest කියලා, welcome guest කියලා දාන්නේ. ඒ වගේ තමයි මේක. හදිස්සියේදී අතන value එකක් නැත්තම් text box එකේ value එක නැත්තම් guest කියලා පෙන්වන්න ඕනේ. guest කෙනෙක් කියලා. ඒක තමයි මෙතන කරන්නේ. හදිස්සියේදී variable එකට pass කරලා නැත්තම් value එකක් by default මෙන්න මේ guest කියලා පෙන්වන්න. ඒක තමයි මේ කරලා තියෙන්නේ. දැන් මම මේක undo කරා මේ hi how are you. දැන් Nullish Coalescing එකේ කරන්නේ ඔන්න ඔය ප්‍රශ්නේ අපිට sort out කරලා දෙන එක. Nullish Coalescing එකේ අපි කරන්නේ මෙන්න මෙතන මෙන්න question mark එකක් දානවා. දැන් මම run කරොත් මට 0 කියලා එනවා. එතකොට මොකද්ද Nullish Coalescing එකේ කරන්නේ? Nullish Coalescing ඒ operator එක මේකෙන් කරන්නේ අපි දෙන value එකේ null එහෙම නැත්තම් undefined වුණොත් විතරක් අපිට මේ දෙන backup value එක දෙන්න. fallback value එක මොකක් හරි අපි දුන්න ආදේශකය කියන එක දෙන්න. දැන් බලන්න මම මෙයාට null කියලා දුන්නොත් hi how are you. ඊට පස්සේ undefined කියලා දුන්නොත් ඒකත් hi how are you. දැන් නිකන් මෙහෙම තිබ්බොත් එතකොට ඒ value එක දැන් මෙතන මුකුත් නැහැනේ empty නේ. empty. ඒක හරිනේ අපි මුකුත් දීලා නැහැ. හැබැයි අර බිඳුව වගේ ඉලක්කමක් දුන්නොත් බිඳුව කියලා පෙන්වන්න ඕනේ. දැන් මෙතන O කියලා තිබ්බොත් මොකද වෙන්නේ? O කියලා දුන්නොත් බිඳුව ගන්න නැහැ. නිකන් double quotes විතරක් තිබ්බොත් එතනත් පෙන්වන්නේ නැහැ double quotes කියලා. ඒක hi how are you තමයි. හැබැයි මේකත් එක්තරා ආකාරයක value එකක්. empty value එකක්. හරිද? ඔන්න ඕක තමයි Nullish Coalescing කියන operator එකේ වෙන්නේ. ඒතර ඔයගොල්ලෝ තේරුම් ගන්න ඕන කතාව තමයි අද වීඩියෝ එකේ අපි කතා කරේ and operator එක, operator එක, not operator එක සහ Nullish Coalescing කියන concept එක ගැන. එහෙනම් මේ වීඩියෝ එකේ ඔයගොල්ලෝ ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති කියලා මම හිතනවා. වීඩියෝ එක හොඳයි නම් like එකක් දාන්න. එහෙනම් channel එකට අලුත් නම් subscribe කරලා යාළුවෝතරෙත් share කරගන්න. එහෙනම් ඊළඟ දවසේ අපි ඊළඟ වීඩියෝ එක හම්බ වෙනකන් හැම දිනාටම ජය වේවා. cheers අපි ගියා.